මම මේ දවස්වල ඉන්නේ ට්‍රින්කෝ කියලා දන්න සමහර අය මගෙන් අහනවා ට්‍රින්කෝ වලට ඇවිල්ලා මොනවද කරන්න තියෙන්නේ මොනවද බලන්න තියෙන්නේ කියලා. ඉතින් මට හිතුණා මගේ මේ එක්ස්පීරියන්ස් එක එයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. මේ තියෙන්නේ ට්‍රින්කෝ ටවුන් බීච් එකෙන් අපිට යන්න පුළුවන් බෝට් රයිඩ් එක. ඔය තියෙන්නේ කෝණේස්වරම්. ඒ බෝට් එකේ මේ විදිහට ග්ලාස් එකක් තියෙනවා අපිට අන්ඩර් වෝටර් හොඳට මාළු එහෙම ලස්සනට බලන්න පුළුවන්. මගේ මේ ෆෝන් එකේ කැමරා එකේ එච්චර ඒක පැහැදිලි නැති නිසා මම පොඩි වීඩියෝ ටිකක් තමයි ගත්තේ. හැබැයි මේ විදිහට හරිම ලස්සනට අපිට වීව් එක බලන්න පුළුවන්. මේ කෝණේශ්වරම් කෝවිල ගාව තියෙන රාවණා කැපුම. උඩ ඉඳන් බලනකොට ඒක එච්චර පැහැදිලිව පේන්නේ නෑ. හැබැයි මෙහෙම යට ඉඳන් අපිට බලන්න පුළුවන්. මේ විදිහට හරිම ලස්සනට මේ වීව් එක තියෙනවා. ඒ බෝට් රයිඩ් එක හරිම වර්ත්. මම නම් ට්‍රින්කෝවල මුහුදට මේ පාටවල් වලට හරිම ඇඩික්ටඩ්. ඉතින් හරිම ලස්සනයි, මම හරිම ආසයි. ඔයත් ට්‍රින්කෝ එනවා නම් ටවුන් බීච් එකේ තියෙන මේ බෝට් රයිඩ් එක මිස් කරගන්න එපා. බෝට් රයිඩ් එකට අමතරව මේ විදිහට ස්නෝක්ලින් කරන්නත් පුළුවන්.